ඈත ඉතිහාසයේ පිටස්තර ලෝකයකින් ආපු ගනුදෙනු කරුවන් සමග ගනුදෙනු කරපු ශිෂ්ටාචාරයක්. ඒ වගේම පිටස්තර ලෝකයෙන් ආපු අමුත්තන්ට රජකම පවරපු ශිෂ්ටාචාරයක්. අමුත්තන් සොයා යන්නම පිරමීඩ දැනූ ශිෂ්ටාචාරයක්. මේ තමයි මායා ශිෂ්ටාචාරය. අද කාලසංග්‍රහ තුළින් ඒ ගැන කතා කරමු. අද අපි කතා කරන්න යන මායා ශිෂ්ටාචාරය ආරම්භ වෙන්නේ ක්‍රිස්තු පූර්ව 2000 ඒ මධ්‍යම ඇමරිකාවේදී. ඉතින් පුරාවිද්‍යාව තුල කියවෙන්නේ අන්න ඒ විදියට. මේ මායා ශිෂ්ටාචාරයේ ස්වර්ණමය යුගයේ විදියට හඳුන්වන්නේ ක්‍රිස්තු පූර්ව 300ත් 900ත් අතර කාලය. මේ මායාවරුන් අතර දක්ෂ ගණිතඥයන් තාරකා විද්‍යාවේ ඉහළටම ගියපු අය පවා හිටපු බවට සාක්ෂි හම්බ වෙලා තියෙනවා. ටියෝටිවකාන් කියන පුරාණ මහනගරයේ හිරුගේ හා සඳුගේ යයි යෝධ පඩි තියෙන පිරමීඩ දෙකක් ඉදි කරලා තියෙනවා. ඒ පිරමීඩවල නටබුන් අදටත් අපිට දකින්න පුළුවන්. පුරාවෘත්තවල කියන විදිහට මේ පිරමීඩ නිර්මාණය කරලා තියෙන්නේ යෝධයන්. හැබැයි යෝධයන්ද එහෙමත් නැත්නම් පිටස්තර ලෝකෙකින් ආපු අයද කියලා අදටත් අභිරහසක් විදිහට පවතිනවා. ඉතින් මේ පිරමීඩ නිර්මාණය කරලා තියෙන්නේ මීට පෙර තිබුණු ලෝකය විනාශ වුණු අවස්ථාවේදී. මායාවරුන් ලෝක අවසානය විශ්වාස කරපු බව පුරාවිද්‍යාඥයින් විස්තර සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මායාවරු විශ්වාස කරන විදිහට අපේ ලෝකය අතීතයේදී වතාවල් 4ක්ම සුළඟින්, ගින්නෙන්, අයිස් වලින් සහ ජලයෙන් විනාශ වෙලා තියෙනවා. ඒ හැම අවස්ථාවකදීම මිනිසා විසින් මේ විනාශ වෙච්ච ලෝකය නැවත නිර්මාණය කරපු බවට මේ මායාවරු දැඩි ලෙස විශ්වාස කරලා තියෙනවා. මායාවරු ඒ අයගේ දින දර්ශනවල සටහන් වුණ විදිහට විශේෂ දිනවලදී විවිධ විශේෂ පුද පූජාවන් සිදු කරපු බවට ඉතිහාසය සාක්ෂි දරනවා. ඒ පූජාවන් සිදු කරන්න ප්‍රධානත්වයක් දීලා තියෙන්නේ ඔවුන්ගේම රජු වෙච්ච මායා රජු. ඉතින් මේ පූජා අතර වැඩියම බිලි පූජා තමයි සිදු කරලා තියෙන්නේ. ඒ බිලි පූජාවලට මිනිස්සු සහ සතුන් යොදාගෙන තියෙනවා. තමන්ගේ රාජ්‍යයේ ඉන්න සිරකරුවන්, යුද්ධ අපරාධකරුවන් ඔවුන් මිනිසුන් වශයෙන් යොදාගෙන තියෙනවා. මොවුන් මේකෙන් අදහස් කරලා තියෙන්නේ මේ බිලි පූජාවන් මේ විදියට සිද්ධ කරලා ඔවුන්ගේ ඒ ගන්නා ලේ වලින් මේ පූජාවන් කරයින් පස්සේ දෙවියන් ඇදහුවයින් පස්සේ දෙවියන් පෝෂණය වෙනවා කියන එක ඔවුන් දැඩි ලෙස විශ්වාස කරලා තියෙනවා. මායාවරු දෙවියන් විදියට හඳුන්වන අය අදටත් අභිරහසක්. කිසිම කෙනෙකුට මේ කියන දෙවියන් කවුද කියලා හොයාගන්න බැරි වෙලා තියෙනවා. මායාවරු මේ දැඩි ලෙස විශ්වාස කරපු දෙවියන්ට සමීප වෙන්න විවිධ නිර්මාණ කරලා තියෙනවා. ඉතින් ඒ අතර කැපී පෙනෙන සහ ලෝක උරුමයක් වෙච්ච පිරමීඩ තමයි අංක 1 තියෙන්නේ. මේ පිරමීඩ මුදුනේ ඉඳගෙන මේ අය බිලි පූජා යාග හෝම පවත්වලා තියෙනවා. ඉතින් ඇයි මේ අය බිලි පූජා පවත්වන්න පිරමීඩම යොදාගත්තේ? ඔවුන් දැඩි ලෙස විශ්වාස කරපු දෙයක් තමයි ඔවුන් මේ අදහන දෙවියන් එන්නේ අහසින් කියන එක. ඒ වගේම තමයි දෙවියන්ට අහසින් ආවහම මේ පිරමීඩ මතට එන්නට හැකියාවක් තියෙනවා කියලා ඔවුන් දැඩි ලෙස විශ්වාස කරනවා. එතකොට ප්‍රශ්නයක් එනව නේද? කවුද මේ අහසින් එන දෙවියන් කියලා? ඒ වගේම තමයි ඔවුන් මේ දෙවියන්ට සමීප වෙන්න සිද්ධ කරපු පූජා බොහොම රහසේ තමයි සිද්ධ කරලා තියෙන්නේ. ඒ කියන්නේ අර විදිහට මිනිස්සු ඉස්සරහා අර විදිහට බිලි පූජා සිද්ධ කරලා අනතුරුව දෙවියන්ට සමීප වෙන්න කරන්න ඕන පූජාවන් ඒ රටේ ඉන්න ප්‍රධානින් හොර රහසේම පූජාවන් විදියට කරගෙන ගිහිල්ලා තියෙනවා. ඉතින් පුරාවිද්‍යාවෙන් පවා මේක එක එක සෙල්ලිපිවල තිබුණා කියලා ඔවුන්ගේ එක එක සෙල්ලිපිවල තිබුණා කියලා තහවුරු කරලා තියෙනවා. ඉතින් ඔවුන් මේ විදිහට ඉදි කරපු පිරමීඩ පරීක්ෂා කරපු විද්‍යාඥයන් රටින් රටට එකිනෙකා වෙන්ව නිර්මාණය කරපු පිරමීඩ දැක්කොත් පුදුම වෙනවා කියලා මේ ආරංචි මාර්ග අරගෙන ආපු විද්‍යාඥයන් නැත්තම් පුරාවිද්‍යාඥයන් සඳහන් කරලා තියෙනවා. ඉතින් එහෙම කියන්න හේතුව මොකද්ද? පුරාවිද්‍යාඥයන් එහෙම කියන්න හේතුව මොකද්ද? ඔවුන් මේ නිර්මාණය කරලා තියෙන පිරමීඩ රටින් රටට වෙනස් වුණත් ඒ කියන්නේ මේ පිරමීඩ විවිධ රටවල වුන් නිර්මාණය කරුවත්
ඒ හැම පිරමීඩයක්ම එක හා සමානයි. එකම විදිහට එකම රටාවකට තමයි ඔවුන් නිර්මාණය කරලා තියෙන්නේ. කොටින්ම කිව්වොත් ඔවුන් දන්නේ නැහැ තමන්ගේ අසල්වැසි රටේ මේ පිරමීඩය මොන ආකාරයටද නිර්මාණය කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ පිරමීඩ නිර්මාණය කරන්නට ඔවුන්ට අහසින් ආපු පුජ්‍යලීන් පිරිසක් උදව් කළා කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි කලින් අපි කියපු විදිහට තවත් තැන්වල සඳහන් වෙනවා මේ පිරමීඩ නිර්මාණය කරන්න යෝධයන් සහාය දුන්න බවට. ඉතින් ඒ කාලේ ඔවුන් හඳුන්වපු යෝධයන් කවුද? මේ පිටස්තර ලෝකවලින් ඇවිල්ලා ඔවුන්ට මේ විදිහට දැනුමක් දීපු පුජ්‍යලීන් කවුද? ගණිත විද්‍යාව, තාරකා විද්‍යාව වගේ දේවල් උගන්වපු පුජ්‍යලීන් කවුද කියලා විද්‍යාඥයෝ අදටත් දන්නේ නැහැ. විද්‍යාඥයෝ අදටත් හොයනවා. ඉතින් ඕගොල්ලෝ අපි හිතන විදියට සැක පළ කරන විදියට ඒ පිටසක්වල ලෝකයක් වෙන්නත් පුළුවන්. මේ මායා ශිෂ්ටාචාරයේ එක්තරා අවධියක රජ කෙනෙක් සිය රාජ්‍යත්වය තහවුරු කරගෙන ඉඳලා තියෙනවා. මේ රජු අනෙක් සාමාන්‍ය රජවරුන් වගේ නෙවෙයි. සාමාන්‍ය රජවරුන්ට වඩා ගොඩක්ම වෙනස්. ඔහු අඩි 8ක් තරම් උස පුජ්‍යලෙක්. සාමාන්‍ය වචනයෙන් කිව්වොත් එහෙම නැත්නම් තවත් පුජ්‍යලින් පිරිසක් හඳුන්වන වචනයෙන් කිව්වොත් ඔහු යෝධයෙක්. ඉතින් මේ කියන රජුරුවන්ගේ නම තමයි පැකාල්. ඉතින් මේ පැකාල් රජුරුවන්ගේ සොහොන වට කරලා පිරමීඩයක් නිර්මාණය කරලා තියෙනවා මේ මායා ශිෂ්ටාචාරයේ ඉඳපු මුතුන් මිත්තන්. මායාවරුන් නොහුව දෙවියෙක් විදියට තමයි හඳුන්වලා තියෙන්නේ. මේ පැකාල් රජුගේ සොහොනේ පෙට්ටිය ගලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ පෙට්ටිය ඔවුන්ගේ කැටයම් වලින් වර්ණවත් කරලා තියෙන ආකාරය විද්‍යාඥයින් දැක තිබෙනවා. එම ගල් පෙට්ටියේ දැක්වෙන්නේ පැකාල් රජු පොළව යටට යන ආකාරය කියලා ඇතමෙක් විශ්වාස කරනවා. එහෙම නැත්නම් මලවුන්ගේ ලෝකයට යන ආකාරය ඒ පෙට්ටියේ තියෙන කැටයම් වලින් ඒ වගේම ඒ පිරමීඩය ඇතුලේ තියෙන විවිධ චිත්‍ර වලින් දක්වලා තියෙනවා කියලා ඇතමෙක් විශ්වාස කරනවා. ඒත් තවත් අය මෙහෙම කතාවක් කියනවා. මායා රජු කැප්සූලයක නැගී ඉහළට ගමන් කරන ආකාරයක් දැක්වෙන බව. එම කැප්සූලය පදවන උපකරණ, ඔක්සිජන් ටැංකි, මේ යානාවේ පසුපස ගින්දර පිටවර ආකාරය පවා සෑම දෙයක්ම එම චිත්‍රයෙන් දැක්වෙන බව ඇතමෙක් කියනවා. ඒ වගේම තමයි මේ චිත්‍රය දිහා බැලුවෙන් පස්සේ බැලූ බැල්මටම අපටත් ඒක කියන්න පුළුවන්. ඔහු එක් අතකින් යතුරු උපකරණය එහෙම නැත්නම් යානය පදවන සුක්කාන මල්ලාගෙන ඒ වගේම තමයි ඔහු එක පාදයක් පැඩලයකට තබා සිටින ආකාරයත් මේ චිත්‍රයෙන් දක්වලා තියෙනවා. ඒ අනුව ඇතමෙක් ඔහු පිටසක්වල ජීවියෙක් විදියට හඳුන්වලා තියෙනවා. වර්තමානයේ ගඟඩගාමින් නදින ඇදුමින් සැරසී සිටින ඔහු මේ කියන සැකය තහවුරු කරනවා. ඉතින් මේක දිහා බැලුවෙන් පස්සේ අපටත් ප්‍රශ්නයක් මතුවෙනවා. ඒ තමයි ඔහු දුර ඈතින් අමුත්තේද? එහෙමත් නැත්නම් පිටසක්වල ජීවියෙක්ද? ඒ ආකාරයටම බැලුවොත් මායාවරුන්ගේ දැනුම ආවේ පිටසක්වලින්ද? තාරකා විද්‍යාව, මායා කැලෙන්ඩරය වගේ ඔබ අපි කවුරුත් අහලා තියෙන ඔවුන්ගේ විශිෂ්ටම නිර්මාණයක් වෙච්ච මායා කැලෙන්ඩරය වගේ දැනුම් සම්භාරයක් ඔවුන්ට ආවේ පිටසක්වලින්ද? මේවා අදටත් තහවුරු කරන්න බැරි ප්‍රශ්න විතරයි. මේ මායා ශිෂ්ටාචාරය ඔබ නොදන්නා ඔබ නොයසු තවත් බොහෝ කරුණු අපි ගාව තියෙනවා. ඉතින් ඒ කරුණු වෙනත් වීඩියෝ එකකින් ඔබ වෙතට අපේ ඉක්මනටම අරගෙන එනවා. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ළඟට ගෙන්න ගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න කියන එක මතක් කරන ගමන් අදට මේ වැඩසටහනින් අපි නවතිනවා. ඉතින් මෙතෙක් වෙලා රැඳී සිටපු ඔබ සියලු දෙනාටම සුබ අනාගතයක්.